fear and greed index එක හරියටම 50ට වෙන්න අතරලා තිනවා මේ වෙනකොට sentiment එකේ direction එකක් නැහැ neutral sentiment එකක් තියෙන්නේ markets දන්නේ උඩට යන්නද පල්ලයට යන්නද කියලා ගිය සතිය වෙනකොට මේකේ පොඩි direction එකක් තිබ්බා ගිය මාසේ 59 ගිය සතිය වෙනකොට 60 දක්වා improve වෙලා තිබ්බා නමුත් ඊයේ 56 තිබ්බ එක වෙනකොට 50 දක්වා drop වෙලා තිනවා පැහැදිලිවම market එක bullish sentiment එක neutral බවට පත් වෙලා තිනවා ඒක අපිට Bitcoin chart එක බැලුවොත් පේන තියෙනවා Bitcoin chart එකේ එකම තියෙන විශේෂතම කාරණාව තමයි පහළ තියෙන oscillator එක බැලුවොත් stochastic එක මේ වෙනකොට oversold level එකට මේ level එකට මීට කලින් ඇවිත් තියෙන්නේ oversold level එකට මෙන්න මේ අවස්ථාව ඒ ඇවිල්ලා 2023 ජූනි 14 එතනින් පස්සේ price එක සෑහෙන increase වුණා ඩොලර් මේ level එක 24750 21000 දක්වා තමයි ගිහින් තමයි නැවතුනේ. ඉතින් දැන් stochastic මේ වෙනකොට ඒ levels වලටම drop වෙලා තියෙනවා. stochastic oversold levels වලට. ඉතින් මේ support level එකෙන් 29800 area එකෙන් price එක වේවිද නැද්ද කියන එක තමයි ඊළඟට බලන්න ඕනේ. මාකට් එකේ ලොකු එක්සයිට්මන්ට් එකක් නැති එක තමයි ඊළඟ කාරණාව. පම්ප් වෙන්න තියෙන අවස්ථාව අඩු. අනිත් එක තමයි ඉදිරි බදාදා දවසේ එන්න තියෙන rate hike එක. ඒකත් Bitcoin price එක උඩට ගෙනියන්න crypto prices උඩට push කරන්න support එකක් වෙන්න තියෙන අවස්ථාව ගොඩක් අඩු බවයි මගේ හැඟීම. ඇමරිකාවේ Department of Justice නැත්නම් DOJ යනුවෙන් හඳුන්වන ආයතනය මේ වෙනකොට ඒගොල්ලන්ගේ crypto investigations වලට සම්බන්ධ teams merge කරමින් වඩා ශක්තිමත්ව crypto space එකේ තියෙන scams වගේම දූෂණ control කරන්න ඒව පාලනය කරන්න strategy change කළ බව වාර්තා වෙනවා. DOJ is merging its national cryptocurrency enforcement team into the computer crime and intellectual property section. මේක හරහා computer crimes and intellectual property කියන ගොන්නටම මේ national cryptocurrency enforcement team එකත් ඇතුළත් වෙන බව තමයි වාර්තා වෙන්නේ. මේක වඩා හොඳ service එකක් provide කිරීම සහ වඩා හොඳ customer protection එකක් දීමේ අරමුණෙන් කළ බව තමයි Department of Justice මේ වාර්තාවේ කියන්නේ. මේ පෙන්නේ 15 minute chart එකේ Stellar නැත්නම් XLM USDT futures chart එක ByBit එකේ මේක breakout එකක් වීමට ආසන්න බව පේන්න තියෙනවා. නමුත් breakout trades කියන ඒවා දාන්න මෙවැනි trend line එකක් අවස්ථා කිහිපයක try කළා ඒ trend line එකෙන් direction එක දිහාවටම price එක break වෙන එක. ඉතින් මේ breakout trades සාර්ථක වෙනවා ඉතාලම අවමයි. 75ක් 70ක් 75ක්ම trades break වෙන්නේ මේ break වෙන්න වගේ පෙන්නලා නැවත fake out නැත්නම් නැවත මේ යන්න පෙන්නන දිශාවට නෙවෙයි ඊට විරුද්ධ දිශාවට යනවා. එතකොට මේ යන්න පෙන්නන දිශාවට ගියොත් ඒකට අපි කියන break එකක්ලා විරුද්ධ දිශාවට ගියොත් නෝ ඒක break වුණ එක fake වුණා නැත්නම් ඒක බොරු break වෙන්න බව පෙන්නලා නැවත අනිත් පැත්තට ගිය බව. ඉතින් ගොඩක් traders ලා මේක break out විදිහට trade කරන්න උත්සාහ කරනවා. එතකොට fake out වුණොත් ඉතින් ඔයා දාපු plus එක අරගෙන trade එක යනවා ඔයාට against. දැන් මේ chart එක බැලුවම මේක break වෙන්න දෙන්නේ fake වෙන්න දෙන්නේ. ඔයාගේ අදහස් දාන්න කමෙන්ට් එකක් විදියට මේකේ මම හිතන්නේ මේක break out එකට තියෙන ඉඩ කඩ හැබැයි trend එක පහළට තියෙනවා දාන්න trend is your friend. එතකොට trend පැත්තට මේක break වෙන්න chance එකක් තියෙනවා. එකම කාරණේ මෙන්න මේ අවසාන red volume candle එක බලපුවම මේක exhaustion volume candle එකක්. ඒ කියන්නේ down trend එකක අවසානයේ තමයි මෙවැනි සමස්ත selling ටික අවසාන වශයෙන් සිද්ධ වෙන sellers ලා අවසන් බව හංගවන exhausted candle එකක් එන්නේ. ඒ වගේම අපි පහළ තියෙන oscillator එක වල stochastic මේ වෙනකොට oversold ඉඳලා overbought pattern නැත්නම් 20න් උඩට හිස හිමිට ඔසවමින් ඉන්නවා. ඒකෙනුත් පෙන්වන්නේ ඒක buying pressure එකන බව selling pressure එකට වඩා. හැබැයි මේ කාරණා ගොඩාක් සලකන්න ඕන breakout trade එකකදී breakout trades trade කරපුවම අසාර්ථක වෙන්න තියෙන අවස්ථා වැඩි. සාර්ථක වෙන්න තියෙන අවස්ථාවලට වඩා නමුත් breakout trades වලින්ම යැපෙන traders ලා ඉන්නවා මාකට් එකේ. ඒගොල්ලෝ ඊටාම නිවැරදිව breakout trades ගන්නවා risk එක manage කරලා. ඉතින් මේක grow කරන්න හොඳ skill එකක් ඔයාලට not interested නම්. ඒක තමයි මම කියන්න උත්සාහ කරේ. මේ තියෙන්නේ මේ මොහොතේ Patreon එකේ අපි ගත්ත සහ තාම profit target reach නොකරපු
තාමත් යමින් තියෙන ට්‍රේඩ් එකක් මම ඔයාලට පෙන්නුවේ. මේක අපි උත්සාහ කරේ මේකේ මේ රෙසිස්ටන්ස් එක මේ ලෙවල් එක අවස්ථා කීපයක් රීච් කරන නිසා ප්‍රයිස් වීක්නස් එක දැක්ක නිසා ඊට උඩින් අපි ස්ටොප් ලොස් එක තියාගත්තා. මේ රෙඩ් බොක්ස් එකේ උඩ මුදුන තමයි ස්ටොප් එක. මේ මැද තියෙන වයිට් ලයින් එක තමයි අපි එන්ටර් වුණ තැන. අපේ පළවෙනි ටාගට් එක තමයි මෙන්න මේ ලෙවල් එක. මේ ග්‍රීන් බොක්ස් එකේ අග ෂෝට් කරනකොට ඒක තමයි අපේ ටේක් ප්‍රොෆිට් එක නැත්තම් මේ 3.9 කියන එක. ඉතින් මේ වෙනකොට අපිට අවශ්‍ය දිශාවට ට්‍රේඩ් එක යමින් ඉන්න බව පේන තියෙනවා. හෝප්ෆුලි මේක ටාගට් එක වද්දීවි. මේකේ රිස්ක් එක අවම කරන්න තව අවස්ථාවක් තියෙනවා. අවශ්‍ය නම් අපිට ගේන්න පුළුවන්. මේකනේ අපි ස්ටොප් ලොස් එක මේ දකුණේ උඩම තියෙන රෙඩ් බොක්ස් එක. ඒක තමයි ස්ටොප් ලොස් එක. අපිට අවශ්‍ය නම් ඒ ස්ටොප් එක ගේන්න පුළුවන් අපේ එන්ට්‍රි ප්‍රයිස් එක ගාවට. මේ තියෙන මේ ග්‍රේ කලර් බොක්ස් එකක්. ඒ ග්‍රේ කලර් බොක්ස් එක ගාවට ගේන්න පුළුවන්. එතකොට ට්‍රේඩ් එක රන් වෙන්නේ අපේ සල්ලි වලින් නෙවෙයි හවුස් මනි වලින්. ඒ කියන්නේ අපේ සෑක්ක නොකරන්න වෙන ට්‍රේඩ් එකට තමයි කියන්නේ we play on the house money. එතකොට එක එතනට ගිහින් පුළුවන්. ඒ කියන්නේ බ්‍රේක් ඉවන් එකට ට්‍රේඩ් එක බැරි වෙලා හරි අපිට against ගියොත් අපිට සතෙක්වත් loss වෙන්නේ නැහැ. ඉතින් ඒක අවශ්‍ය නම් risk mitigation ස්ටෙප් එකක් විදිහට ඒක කළ හැකිව තියෙනවා. කෙසේ වෙතත් ට්‍රේඩ් එක මේ මොහොත වෙනකොට පේනවා අපිට අවශ්‍ය පැත්තට යමින් තියෙන බව. ග්ලෝබලි අති විශාල කමියුනිටි එකක් අපිත් එක්ක මේ Patreon group එකේ ට්‍රේඩ් කරනවා. ඔයාලටත් ඉන්ට්‍රස්ටඩ් නම් සම්බන්ධ වෙන්න පුළුවන්. ලින්ක් එක තියෙනවා YouTube video description box එකේ. ඒ හරහා ඔයාලට credit cards use කරන්න පුළුවන්. නැත්නම් HNB සහ commercial bank debit cards use කළ හැකි. එහෙමත් නැත්නම් PayPal account එකකින් pay කරන්න පුළුවන්. ඉන්ට්‍රස්ටඩ් නම් එන්න ලින්ක් එක YouTube video description box එකේ. Sam Bankman-Fried FTX mogul නැත්නම් FTX founder සම්බන්ධයෙන් තොරතුරු තියෙනවා. Sam Bankman-Friedගේ සොහොයුරා ගෙබ් මේ වෙනකොට නාවුරු දේශයේ දුපතක් මිලදී ගන්න උත්සාහ කරන බව ඔය දන්නවා. මේගොල්ලොන්ගේ 아무තු රිලිජන් එකක් තියෙනවා. ඒකට කියන්නේ effective altruism කියලා. effective altruism ප්‍රැක්ටිස් කරන අය ඉන්නවා. ඔය ගොඩක්ම අය ඉන්නේ මේ වගේ බිලියනර්ස් තමයි effective altruism ප්‍රැක්ටිස් කරන්නේ. ඒ අයගේ ආරක්ෂාව සඳහා මේ නාවුරු වල දිවයිනක් මිලදීගෙන බංකරයක් හදන්න යන බව ලෝකේ මොන ප්‍රශ්න ආවත් එතනට වෙලා දිවි ගලවාගෙන නිදහසේ දැල්ලේ සිටිය හැකි ආකාරයේ අවස්ථා තනක් ස්ථානයක් ගොඩනගන යන බව සෑම් බැංක්මන්-ෆ්‍රීඩ්ගේ සොයුරා මේ FTX නඩුවේ තොරතුරු අතර අනාවරණය වෙනවා. වගේම සෑම් බැංක්මන්-ෆ්‍රීඩ්ගේ FTX කම්පැනිට අමතරව තිබ්බ ට්‍රේඩින් ආර්ම් එක වන අලමේදා රිසර්ච් එකේ ප්‍රධානිය විදිහට කටයුතු කරපු කැරොලයින් එලිසන් වර මතක නම් අර FTX ටෝකන් එක $22කින් පල්ලෙහාට නොවැටෙන්න හෝල් කරගන්න Binance එකේ CCට ඔයා ගාව තියෙන සියලු ටෝකන් අපි 22කට ගන්න ලෑස්ති කියලා Twitter මෙසේජ් එකක් දාපු කෙනා තමයි කර්ලින් එලිසන් කියන්නේ. ඒකම තමයි ක්‍රෑෂ් වෙන්නත් හේතු වුණේ. දැන් මේ සමස්ත සිද්ධිය සම්බන්ධයෙන් Google ඩොකියුමන්ට් එකක් සම්පාදනය කර ඇති බව සඳහන් වෙනවා. මේකේ විස්තර කරලා තියෙන විදිහට මේ සිද්ධි සම්බන්ධයෙන් කර්ලින් එලිසන් තාම දැඩි මානසික පීඩනයකට මේ කොලැප්ස් වෙන්න කලින් හසුව සිටි බව එයාගේ කර්ලින් එලිසන්ගේ රයිටින්ග්ස් වල තියෙන බව තමයි මේ වාර්තාවේ කියවෙන්නේ. මේ තොරතුරු වාර්තාවෙන් කැනඩාවේ මේකේ තරම් හොඳ තොරතුරක් නෙමෙයි. මේ කැනඩාවෙත් බැංකුව වලින් වාර්තා වෙන්නේ අද මේ පැය කිහිපයකට කලින් මේකේ ඉන්නේ Canadian police warn crypto investors on growing home robbery trend. මේකේ ක්‍රිප්ටෝකරන්සි ඉන්වෙස්ටර්ස්ලා තමයි මේකේ ටාගට් කරන්නේ. එතකොට නිකන් කුරියර් සර්විස් එකක ඩිලිවරි ඩ්‍රයිවර් කෙනෙක් වගේ ගෙදරට ඇවිල්ලා දොරට තට්ටු කරලා මේ පැකේජ් එකක් ඩිලිවර් කරන්න වගේ ඇවිත් ගේ ඇතුළට කොහොම හරි එනවා. ඇවිල්ලා මේ ගෙදර ඉන්න ඕනව ඊට පස්සේ මේ සතුව තියෙන ක්‍රිප්ටෝකරන්සි ටික බලෙන් ඒ ඉන්ෆෝමේෂන් ටික හොරකම් කරන සිද්ධි මේ වෙනකොට මේක කැනඩාවේ වැන්කූවර් වල නැත්නම් මේ වැන්කූවර් යාබදු තියෙන රිච්මන්ඩ් නගරයේ සිද්ධ වෙන බව තමයි මේ වාර්තාවේ කියවෙන්නේ. එතකොට කැනඩාවේ පොලිසිය මේ සම්බන්ධයෙන් වෝනින්ග් එකක් දීලා තිනවා. රිච්මන්ඩ් RCMP and Delta for police for immediate release. Police issue warning to high value cryptocurrency investors
following home invasion style robberies මේ සම්බන්ධයෙන් අවධානයෙන් ඉන්න කියලා delivery drivers ලාවත් packages deliver කරන්න දොර අරින්න එපා කියන තත්ත්වෙටම මේක ඇවිත් තියෙන බව මේ අලුත්ම නැගී එන හොරකම් කිරීමේ ස්ටයිල් එකක් බව කැනඩාවේ පොලිසිය සඳහන් කරලා තියෙනවා. මේක දැනට කැනඩාව විතරයි. ඒ නිසා හැමෝම මේ සම්බන්ධයෙන් බය විය යුතු නැහැ. ඉතින් එන්න අනිත් වීඩියෝ එකට ඊතරු තොරතුරු බලමු.